අපරාධ වෙන්න වෙනවා. ගිහිල්ලා බලන්නකො. මාව මතක් වෙයි ආපහු සංසාරේ. මේක මිස් වෙලා ගිහිල්ලා පින්වත්නි ප්‍රේතාත්ම භාවයක් ලැබුවොත් කල්ප ගානකට බොන්න වතුර ටිකක්වත් ලැබෙන්නේ නෑ කියන එක මතක තියාගන්න. මේක මිස් වෙලා ගිහිල්ලා තිරිසන් ආත්ම භාවයක් ලැබුණොත් ටැප් එකක් අරගෙන වතුර බොන්නවත් ඔබට හැකියාව නැති වෙනවා කියලා මතක තියාගන්න. හරක්ට බල්ලොන්ට උයාගෙන කන්න බෑ. අපිට බඩගින්නේ නම් උයාගෙන කන්න පුළුවන්. උයාගෙන කන්න බැරි විසික් කරන දේවල් කන්න වෙන ජීවිතයක් ලැබෙනවා කියලා මතක තියාගන්න. සර්පයෙක් නයෙක් පොළඟෙක් වුණොත් ගෙම්බෙක් කටුස්සෙක් හූනෙක් හොයාගෙන කිලෝමීටර් ගණන් බඩගගා යන්න වෙනවා කියන එක මතක තියාගන්න. ඒ යන අතරමඟ මිනිස්සුන්ට ලැබුණොත් සමහරක් වෙලාවට කොළු වලින් ගහලා මරනවා. සමහරක් වෙලාවට ලාඹු තෙල් ගහනවා. එහෙම සසරක් ඔබට යන්න තියෙන්නේ. තව ටික කාලෙකින් කණ්ඩ හූනෙක් හොයාගන්න නැතුව කිලෝමීටර් ගාණක් බඩ ගාන්න වෙන ආත්ම භාවයක් ලැබීමේ සම්භාවිතාවය වැඩි. ප්‍රේත ආත්මයකට වැටුනොත් ගංගා නම් නදිය ගාවට හෘදයෙන් ගියත් පහක් වෙනකොට ගංගා නම් නදිය වතුර හිඳෙනවා කියන ඇතැම් ප්‍රේතයන්ගේ කර්ම විපාක වලට අනුරූපීව ඔය ඔක්කොමත් හරි ගිහිල්ලා සතර පායේ අපා මහා අවීචියට වැටුණා. තිබහයි කියනකොට කටට දාන්නේ ලෝදිය. බඩගිනි කියනකොට කටට දාන්නේ අඟුරු ගිනියම් වෙච්ච. ආත්ම භාවයන් සුඛෝපභෝගී නෑ. ආයි මනුස්ස ආත්ම භාවයක් ලැබුවත් මගේ රත්තරන් පින්වත්නි, බුද්ධෝත්පාද කාලේ අද නම් අපිට බුද්ධෝත්පාද කාලයේ තියෙනවා මගේ තාත්තගේ මිනිය වළ දාන්නට, අම්මගේ මිනිය මට අඬන්න නැතුව වළ දාන්න පුළුවන්. අක්කලගේ මිනිය මට අඬන්න නැතුව වළ දාන්න පුළුවන්. නැත්තම් මේකේ කී දෙනෙක් මැරුණාම අඬන්නද? තව ඕගලන්ට මේවා පටන් ගත්තේ නෑ. තාම මේ පන්දම් පානීය විතරයි හොඳ හොඳ සෙල්ලම් එළි වෙන ජාමෙට. තව ටික කාලෙකින් පිළිකාවක් හැදිලා පිළිකා රෝහලට බඩ ගන්න උනාම බලන්න මූණෙන් භාගයක් දිය වෙලා උගුරෙන් භාගයක් දිය වෙලා කන්න බොන්න බැරුව නහයට බට දාන දවස වැඩි ඈතක නෙමෙයි ඔය පිංගුතුන්ලට. මුත්‍රා කරන්න නැගිටලා යන්න බැරුව මුත්‍රා මාර්ගයට බටයක් දාලා බෑග් එකක් එල්ලන දවස වැඩි ඈතක නෙමෙයි ඔය පිංගුතුන්ලට. වැසිකිලි කරගන්න මල මුත්‍රා කරගන්න බාත්රූම් එකකට යන්න බැරිව ඇඟේම මල මුත්‍රා පහ වෙන වැසිකිලි පහ වෙන වැසිකිළිය සිද්ධ වෙන ඇඳම වැසිකිළිය වෙන ඇඳම නිවහන වෙන දවස වැඩි ඈතක නෙමෙයි ඔය පිංගුතුන්ලට. දුවලා බලන්න මම මේ කියන්නේ බොරුද කියලා. පින්වත්නි පිළිකා රෝහලට මම ගිහිල්ලා තියෙනවා, වකුගඩු වාට්ටු වලට ගිහිල්ලා තියෙනවා, මුත්‍රා වාට්ටු වලට ගිහිල්ලා තියෙනවා, ICU දැකලා තියෙනවා, පණ අදින ලෙඩ්ඩු දැකලා තියෙනවා. මේ වෙලාවේ බයිපාස් එකක් කරන්න මිනිස්සු පොලිමේ ඉන්නවා අවුරුදු 4ක්. හැම තැනම ලෙඩ්ඩු, සමහරු වකුගඩු හිඟා කනවා, සමහරු අක්මා රෝහලේ අක්මා බද්ධ කිරීමේ සංගමය ගාව අක්මා හොයනවා, සමහරුන්ට ලියුකේමියාව සතියෙන් මාසෙන් ලේ මාරු කරන්න ඕනේ. ඒ අස්සේ සමහරු මදුරුවෝ කාලා මැරෙනවා. සමහරු මදුරුවෝ කාලා ඉස්පිරිතාලේ ඇඩ්මිට් වෙලා ඇඳ යටට වෙලා ඉන්නවා. ජීවිතේ ලස්සන නෑ. අද බණ අහලා යන ගමන් හරියට ටිපර් එකක් ඇවිල්ලා කකුලක් යට කරගෙන ගියොත් ඔය කකුලට ඇන්ටනාවක් දාලා තමයි ඊළඟ ජීවිත කාලෙම ජීවත් වෙන්න වෙන්නේ. පැරලයිස් වෙලා ඇඟෙන් භාගයක් පණ නැති වුණොත් අංශ භාගය හැදුනොත් ආපහු කතන්දර නෑ. හුම් හුම් කියන්න කන්න කට අරගන්න බැරි දවස වැඩි ඈතක නෙමෙයි. ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බලන්නකෝ. මේක මේ හෙන සුඛෝපභෝගී උඩ පැනලා වෙසක් දවසට මන් දන්නේ ඔය පින්වතුන්ලා බල්බ් දාගෙන කොහොමද නටන්නේ කියලා. මන් දන්නේ ඔය පින්වතුන්ලා පොසොන් දවසට ඩීමෝ බට්ටෙක්ගේ පිටිපස්සේ නැගලා කොහොමද උඩ පැන පැන සින්දු කිය කිය පොසොන් බලන්න යන්නේ කියලා. මම දන්නේ නෑ වෙසක් දවසට ඔය පින්වතුන්ලා කොහොමද ඔච්චර ජොලියෙන් ඉන්නේ කියලා කෙටියෙන්ම කියනවනම්. පැත්තකට ගිහිල්ලා බුදුන් වහන්සේගේ ඉපදීම බුදු වීම පරිනිර්වාණය කල්පනා කරලා හරි සංවේගයට පත් වෙන්න පුළුවන් දවසේ මගේ පින්වතුන්ලා ඔක්කොම එකතු වෙලා කට්ටියක් තොරන් බඳිනවා, කට්ටියක් ඒක බලන්න යනවා. ඒක විරිදු කියන කෙනා විහිළුවෙන් විරිදු කියනවා, අනේ අපි හැමෝම ගිහිල්ලා සාදු කියලා එනවා. ෂෝ ලස්සන වෙසක් තිබ්බා. සමහරු දන්සල් වල පොලිමේ වෙසක් කියන්නේ ෆන්ක්ෂන් එකක් නෙමෙයි. වෙසක් කියන්නේ අපිට කල්පනා කරන්න දෙයක්. බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාපු දවස අපේ තාත්තා මැරිච්ච දවසක අපි තොරන් ගහනවා. අපි ජීවිතේ කල්පනා කරනවා මේ කනත්තට ගිහින් ඉටිපන්දමක් හරි ගහනවා. බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාපු දවසේ අපි උඩ පැන පැන සින්දු කියනවා. මොකටද? කවද්ද මේවා නිවැරදි කරන්නේ? උඩ පැන පැන සින්දු කියලා මළගෙයක් වුණාම වැලේ ඉන්න වගේ අඬනවා. කවද්ද මේ යථාර්ථය තේරුම් ගන්නේ? පින්වත් ජීවිත සෙල්ලම ලස්සන නෑ. දුවන්න එපා. ඔබට තේරෙනවද ඇයි ධම්මික ස්වාමීන් වහන්සේලා කොණ්ඩේ කපලා මේ සිවුරක් පොරවගෙන මහණ වුණේ කියලා? ඔය ජීවිතේ වැඩක් නෑ මගේ රත්තරන් පින්වත්නි, ඕකට ආස කරන එක අතාරින්න.. ඔබේ මේ ඇහැ ලැබිලා තියෙන රූප බලන්නම විතරක් නේ. ඒ කියන්නේ ඔබ හිතන්න එපා අපිට ඇහැ ලැබිලා තියෙන්නේ මොකටද? රූප බලන්න. කන ලැබිලා තියෙන්නේ සද්ද අහන්න නෑ නෑ. ඇහැ ලැබුණේ පෙර කර්මයක විපාකයක් විදිහට. කන ලැබුණේ පෙර කර්මයක විපාකයක් විදිහට. දැන් මේ විපාකෙන් ආයි ලෝකයේ ආස්වාදය කරන්න. මගේ පින්වතුන්ලා ගිහිල්ලා බලන්නකෝ මම මේ කියනවට. ගිහිල්ලා වකුගඩු වාට්ටුවක ඇඩ්මිට් වුණාම මුත්‍රා මාර්ගයේ ගලක් හිර වෙච්ච දවසට මුත්‍රා කරනකොට කන දැවිල්ල වෙන්න මුත්‍රා පිට වෙනකොට සැරට පින්වතුන්ලට ආපහු මාව මතක් වෙනවා. හරි. මාළු මඩමක තනියෙන් උඩ බලාගෙන ඉන්න වෙච්ච දවසක දරුවෝ තාම ඔය පින්වතුන්ට නැගිටලා එන්න පුළුවන් නේ. එක දවසක් එනවා මේ ඔය කකුල් දෙක මේ මෙන්න මේ ලයිට් එක ගහලා තියෙන බටේ තරම් කෙට්ටු වෙන දවසක්. එදාට බාත්රූම් එකට නැගිටලා යන්න බෑ අම්මේ. අපේ ඇඟේ පහ වෙන අසුචි මල මුත්‍රා ටික දරුවෝ 100%ක් සුද්ධ කරන්නේ නෑ අම්මේ. අපිට අන්තිම කාලේ එන්න වෙන්නේ මුත්‍රා ගඳ වෙච්ච මෙට්ටේ උඩ. අපිට අන්තිම කාලේ ඉන්න වෙන්නේ අසුචි හරියට හේදිච්ච නැති ඇඟක් උඩ. අපිට අන්තිම කාලේ ඉන්න වෙන්නේ බෙහෙත් සැර බල බල, ක්ලිනික් පොත බල බල. ජීවිතේ ලස්සන නෑ අම්මේ. මේ පොඩි දරුවෝ ටික ඔක්කොම එකතු කරලා ඔයගොල්ලෝ ජීවිතේට තල්ලු කරලා මොනවද බලාපොරොත්තු වෙන්නේ? මේ ළමයින් ඕගොල්ලෝ මේකෙන් එතෙර කරවන්න බලාපොරොත්තු වෙන්නේ නැද්ද පුතේ? මේ ජීවිතේ එච්චර ලොකු ලස්සන එකක් නෙමෙයි. ඕගොල්ලෝ මේ ඉපදුනේ බුද්ධෝත්පාද කාලේ. ඒ නිසා මගේ පුතේ ජීවත් වෙන්න, ඉගෙන ගන්න, හම්බ කරගන්න කමක් නෑ. හැබැයි එක දවසක අස්සකෝ ලෝකෝ සබ්බං පහාය ගමනීය. සියල්ල හැරදා යා යුතුමයි. එක දවසක යන්න වෙනවාමයි කියන එක මේ දරුවන්ට කියලා දෙන්න. දරුවන්ට කියලා දෙන්න. මේ ඔය පින්වතුන්ලත් රේස් දුවනවා..